අපි අපේ YouTube channel එක ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න ආවේ කොහොමද YouTube එකේ තියෙන වීඩියෝ එකක් ඔයගොල්ලෝ ස්ටෝරේජ් එකකටම ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරි ඉතින් දැන් මම වීඩියෝ එකක් තෝරගත්තා. ඔයගොල්ලෝ ඉතින් මේක ඉස්සෙල්ලා මේ විදියට කරලා තියනවා නම් ආයෙත් එහෙම ඕනේ නැහැ. මේ යට තියෙනවා මේක. එතනින් ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේ ඔයගොල්ලෝ කරලා නැත්නම් මේ උඩ තියෙන link එක ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ www. කියන ඩොට් එකට මෙහා පැත්තේ ඔයගොල්ලෝ ss කියලා ඩවුන්ලෝඩ් කරන්න. මේ සර්ච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ යට තියෙන link එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් loading වෙලා එනවා මෙතන එක. ඒකෙන් ඩවුන්ලෝඩ් කරන්න. මේකෙන් ඩවුන්ලෝඩ් කරන්න යන්න එපා. මොකද මේකෙන් වෙන වෙබ් page එකකට යන්න පුළුවන් සමහර වෙලාවට. හරි එහෙනම් මේකෙන් ඔයගොල්ලෝ බලක් ක්ලික් කරන්න. හරි එහෙනම් දැන් මේ වගේ ලැන්ඩින් වෙයි. ඊට පස්සේ ඔයගොල්ලෝ ආප් එකට යන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. හරි එහෙනම් අද අපේ YouTube වීඩියෝ එක මෙතනින් නිමා වෙනවා. ඉතින් යාළුවනේ මගේ ඉස්සෙල්ලා වීඩියෝ වලට subscribe එහෙම අඩුයි. අනේ ඔයගොල්ලන්ට පුළුවන් නම් මං කාරුණිකව ඉල්ලා සිටිනවා මට උදව් කියලා. අනික මේ දවස්වල මං YouTube channel එකේ subscribe මිලියනේ පහු කරොත් මිලියන 2ක කම්පියුටරයක් ඕගොල්ලන්ට තිල්න කරනවා. ඒක නිසා ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාලා නම්බරය දාලා තියන්න. ඒ වගේම නම්බරේ ලිපිණයයි දාලා තියන්න. ඕගොල්ලන් subscribe මිලියනේ පහු කරපු ගමන් මම දාපු පළවෙනි කෙනාට හරි ඒකෙන් තෝරලා හරි කාට හරි ඒ කම්පියුටර් ලබා දෙනවා. හරි එහෙනම් මගේ YouTube වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න, comment කරන්න, share කරන්න.